YouTube Vanced වලින් YouTube channel එකක් හදමු. let go. Hello guys, ඉතින් හැමෝටම මොකද ඔන්න තවත් අලුත් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් අද ගෙනාවේ YouTube Vanced එකකින් Vanced app එකෙන් හරියට YouTube channel එකක් පවත්වාගෙන නැත්නම් කරගෙන යන්නේ කොහොමද කියලා කියලා දෙන්න. ඉතින් මේක channel එකට ආපු කොල්ලෙක් කමෙන්ට් එකක් ඉඳලා තමයි මේ වීඩියෝ හදන්නේ. ඉතින් KTM කියනවා නම් සාමාන්‍ය YouTube channel එකක් කරන විදිහට කියන්නේ සාමාන්‍ය YouTube app එකෙන් YouTube channel එකක් කරන විදිහට තමයි YouTube Vanced එක කරන්න යන්නේ. ඉතින් මම කියලා දෙනවාද කොහොමද කරන්න කියලා. ඉතින් කියන්නේ සාමාන්‍ය විදිහට තමයි කරන්නේ. ඒකට අලුතින් YouTube එකේ ඉන්ඩස්ට්‍රි එකට එන කට්ටියට එකත් එක්ක පොඩක් මෙව වෙන්න මම කරන්න පොඩ්ඩක්ම කියලා දෙන්න. ඉතින් ඒක ඔක්කොම කරන්න කලින් මට පොඩි දෙයක් කියන්න තියෙනවා. Vanced එකේ පොඩි මේකක් වුණා. කියන්නේ YouTube ඔරිජිනල් එකයි Vanced එකයි පොඩි මේකක් කොහරි YouTube Vanced එක පොඩ්ඩක් නේ ඩවුන් වුණා. ඩවුන් කැම්පේන් එක ඩවුන් කරා නඩු මේ සීන් එක ගිහලා. ඉතින් ඒක නිසා දැන් Vanced අප්ඩේට් එන්නේ නැහැ. අප්ඩේට් එන්නේ උනාට මම කලින් වීඩියෝ දාලා තියෙනවා. කොල්ලෝ එක බලලා කියන අය ඇති බලන්න නැත්නම් උඩ හાર્ඩ් එකේ තියෙනවා නැත්නම් යට ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා නැත්නම් යට පින් කමෙන්ට් එකේ තියෙනවා. ඉතින් කියලා බලන්න පුළුවන්. එතනින් ඔයාලට මගේ වීඩියෝ දාලා තියෙන ලින්කින් ඔයාලට මේ app එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඒ app එක වැඩ කරනවා. මොකද ඒක පරණ අප්ඩේට් version එකක් නිසා. ඉතින් පරණයි කියලා අවුලක් නැහැ. වැඩ කරගෙන යන්න පුළුවන් විදිහට අපිට මේ app එක භාවිත කරන්න පුළුවන්. ඉතින් තවත් කතා කරන්නේ නැතුව අපි වීඩියෝ එක පටන් ගමු. ඉතින් මම මුලින්ම පෙන්නන්නම් සාමාන්‍ය YouTube app එකේ. ඉතින් ඔයාලා පේන සාමාන්‍ය YouTube app එකට ආපු ගමන්ම උඩින්ම තියෙන ad එකක් Facebook ad. ඉතින් කොහොම කරන්න තියෙන්නේ සාමාන්‍ය YouTube app එක ගැන ගන්න තියෙන්නේ මෙන්න මේ උඩ තියෙන ඔයගොල්ලෝගේ profile එක click කරලා මෙතන sign in වෙලා නැත්නම් මෙතන sign in වෙලා මෙතන create channel තියෙනවා. දැන් මෙතන your channel එක click කරපු ගමන් අපිට channel එක create කරන්න එනවා. ඉතින් මේක තමයි සාමාන්‍ය YouTube channel එකක් හදන සාමාන්‍ය YouTube app එකකින් YouTube channel එකක් හදන විදිය. ඉතින් මම අද කියලා දෙන්නේ සාමාන්‍ය YouTube මේ සාමාන්‍ය app වෙන්නේ YouTube Vanced එකෙන් හදන විදිය. ඉතින් අපි යන් Vanced එකට. ඉතින් අපි YouTube Vanced එක ඇතුළට ආවා. ඉතින් YouTube Vanced එක ඇතුළට ආවට පස්සේ ඔයගොල්ලන්ට පේන ඇති අරගේ වගේ කිසි සෙට් එකක් නැහැ. සුපිරි අර බ්ලැක් මේක තියෙනවා. ඔක්කොම අර YouTube Premium වගේ තමයි තියෙන්නේ. ඉතින් අරගේ වගේම තමයි උඩ ඔයගොල්ලන්ගේ ප්‍රොෆයිල් එකේ තියෙන තැන ඔක්කොම ලින්ක් කරන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ මේ විදිහට එනවා sign in වෙන්න. ඉතින් අපි මම මේකටම හදාගත්ත account එකකින් මේකට sign in වෙන්නම්. ඉතින් ඔයගොල්ලෝ වෙන මෙතන Huawei කියලා වෙනම එකක් තියෙනවා. ඉතින් මේ Huawei ක්ලික් කරනවා ඔයාගේ මොබයිල් එක Huawei මොබයිල් එකක් නම් විතරයි. නැත්නම් ඔයාගේ මොබයිල් එක වෙන මොබයිල් එකක් නම් ක්ලික් කරනවා sign in කියන එක. ඉතින් Huawei මොබයිල් තියෙන අය Huawei කියන එක ක්ලික් කරන්න. හරි මම ඔන්න දැන් මගේ account එක log වුණා. ඉතින් දැන් ඔයගොල්ලෝ වෙන මෙතන උඩින් මගේ profile එක වෙట్లా තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතන දැන් ආයෙ click කරලා මෙන්න මෙතන උඩ කොන ආයෙත් මෙතන කොනේ එතන කොන click කරපස්වම මෙන්න මේ විදිහට තමයි දැන් ඔයගොල්ලෝ පේන්නේ. ඉතින් දැන් ඔයගොල්ලෝ මෙතන පේන ඇති your channel කියලා තියෙනවා. ඔන්න ඔක click කරාම ඔයාලට ඔයාගේ channel එකේ name එක මෙතන දෙන්න පුළුවන්. ඉතින් මම මේ දැන් default තියෙන එක කියලා මම create channel දෙන්නම්. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේම channel එකක් මේ විදිහට create වෙනවා YouTube එක ඇතුලේ. ඉතින් ඔයා මෙහෙම channel එක හදාගත්තට වැඩක් නැහැ. ඔයා දැන් මේ channel එක verify කරගන්න ඕනේ. ඉතින් මේ channel එක verify කරගන්න ඔයාලට අන්න යනවා Chrome එකට. ඉතින් Chrome එකට ඇවිල්ලා ඔයා type කරන්න ඕනේ www.youtube.com කියලා. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන තියෙනවා ඩොට් තුනක් උඩ කොනේ ඔයගොල්ලෝ පේනදී ඩොට් තුනක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ පේන මෙතන ඩෙස්ක්ටොප් සයිට් කියලා තියෙනවා.
ඉතින් මේ ඩෙස්ක්ටොප් සයිට් කෙනෙකුට තියෙන එහා පැත්තෙන් ටික් ටික ඔයගොල්ලෝ දාගන්න ඕනේ. මොකද අපි මේක කරන්නේ PC එක කරන දෙයක් තමයි මේ මොබයිල් එක කරන්න යන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ එතෙන්ද ඒ ටික් ටික දාගන්න ඕනේ. ඊට පස්සේ ඒ විදිහට කරාට පස්සේ ඔයා දැන් ඔයාගේ අර පරණ account එක ඔයා අතන ඔයාගේ channel එක හදපු account එකෙනුත් මෙතනින් log වෙන්න ඕනේ. ඉතින් මෙතන ඒක log වෙන්න ආයෙත් මෙතන ඔයගොල්ලෝ පේන ඇති මෙතන උඩ මේක තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ක්ලික් කරාම මෙන්න මේ වගේ ඉතින් මේක පේන ඇති ඔයගොල්ලෝ switch account කියලා තියෙනවා. මේ switch account එක උඩ ක්ලික් කරාම මෙතන තියෙන ඔයගොල්ලෝ පේන add account කියලා. add නැත්නම් උදේ sign in තමයි ඔයගොල්ලන්ට පෙන්නේ. ඔතන account එක ඔයගොල්ලෝගේ නැත්නම් දැනටම ඉතින් ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝ ආයෙත් ඔයාගේ email එකයි password එක ගහලා ඔයගොල්ලෝ මෙතනත් ඔයාලා sign in වෙන්න ඕනේ. ඉතින් ඒ විදිහට ඔයගොල්ලෝ sign වුණාට පස්සේ ආයෙමත් ඔයගොල්ලෝ මෙන්න මේ දේ m.youtube.com එකේ තමයි ඉන්නේ. ඉතින් ඔයගොල්ලෝ ආයෙත් ගිහලා ඔයගොල්ලෝ desktop size එකට site එකට විදිහට මේක මාරු කරගන්න. ඉතින් දැන් ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මේ විදිහට ආවට පස්සේ මෙතන ඔයගොල්ලෝ පේන ඇති උඩින් ඔයාලගේ ප්‍රොෆයිල් එක ආයෙත් තියෙනවා. ඉතින් ඔය ප්‍රොෆයිල් එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ පේනවා දැන් YouTube Studio කියලා තියෙනවා. ඉතින් දැන් මං ගාව මෙතන YouTube YT Studio app එක තියෙන නිසා මෙන්න මේ YT Studio app එක තියෙන නිසා මම මෙතන මේ YT YouTube Studio කියන එක ක්ලික් කරොත් මාව ඕපන් වෙන්නේ app එක හරහා app එක ඇතුලින්. ඉතින් ඔයාගාවත් app එක දැන්ටම තියෙනවා. ඔයා කරන්න ඕනේ මෙන්න මේ YouTube Studio කෙනෙක් උඩ මෙහෙම ක්ලික් කරන් ඉන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ටැබ් එකටයි. ඉතින් මෙතන මේ වගේ ටැබ් එකට ආවට පස්සේ ඔබ උඩින්ම open in new tab in group කියලා තියෙනවා. එතන තියෙනවා open in new tab in group කියලා ඔන්න ඔකට ක්ලික් කරන්න. ඊට පස්සේ Chrome එකේ යටි මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ බලන YouTube icon දෙකක් වල තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ දෙවෙනි icon එකට යන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට ඉතින් මෙතන ඔයගොල්ලෝ පේන ඇති continue to use studio කියලා තියෙන ඔන්න ඔකට ක්ලික් කරන්න. හරි YouTube Studio ඇතුළට ආවට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලෝ පේන්නේ. ඔයගොල්ලෝ පේන මෙන්න welcome to YouTube Studio කියලා තියෙනවා. ඉතින් මෙතන continue කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ continue කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට පොඩි මේවා තියෙනවා. ඉතින් මේවා close කරගන්න. ඉතින් YouTube Studio එකට ආවට පස්සේ ඔයගොල්ලෝ පේන්නේ මෙතන යටින් setting icon එකක් තියෙනවා. ඉතින් මේ setting icon එකට එකපාරක් ක්ලික් කරන්න. ඉතින් එතනින් ක්ලික් කරලා පස්සේ ඔයගොල්ලෝ පේන ඇති මෙතන තියෙනවා channel කියලා tab එකක්. ඉතින් මේ channel කියන tab එක ඇතුළට යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ පේන්නේ feature eligibility කියලා තියෙනවා. feature eligibility කියන tab එක ඇතුළට දැන් ඔයගොල්ලෝ යන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ පේනද intermedia features කියලා තවත් මේක ඇතුලේ දෙවෙනි තැන තියෙනවා. මෙන්න මෙතන. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන යටට පොඩ්ඩක් මේක යට පස්සේ මම පේනවා verify phone number කියලා තියෙනවා. ඉතින් මෙතන ඔයගොල්ලෝගේ phone number verify කරපු ගමන් ඔයාගේ channel එකත් verify වෙනවා. ඉතින් මම මේක verify phone number කියන එක ඇතුළට යන්න. හරි දැන් ඔයගොල්ලෝ පේනදී අපි verify කරන තැනට verify interface එකට. ඉතින් මෙතන ඔයගොල්ලෝ පේනදී මගේ phone number එක මෙයාලා ඉල්ලනවා. ඉතින් ඒගොල්ලෝ already අපේ country එක select කරලා තියෙන ශ්‍රී ලංකා කියලා. ඉතින් ඒගොල්ලෝ අහනවා text එකක් විදියට call එකක් විදියට අපේ code එක ඒගොල්ලෝ කියන්නේ මේක ගහලා අපි get code දුන්නාට පස්සේ ඒගොල්ලෝ code එකක් කරනවා. ඉතින් ඒ code එක text එකක් විදියට නැත්නම් call එකක් විදියට ඕන කියලා අහනවා. ඉතින් මෙතන ඔයගොල්ලෝ කැමතියක් විදියට දාන්න. ඉතින් ඊට පස්සේ මෙතන already select කරලා ශ්‍රී ලංකා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන ඔයගොල්ලෝගේ phone number එක ධන 94යි ධන 94ත් එක්ක තමයි ගහන්න ඕනේ. ධන 94 ඊට පස්සේ බිංදුව ගහන්න නෑ ඔයාලා. බිංදුව ගහන්න නැතුව ඔයාලගේ phone number එක ගහන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝ පේන get code කියලා නිල් පාටින් යට අලුතෙන් click කරන්න බටන් එකක් ආවා. ඉතින් ඒක උඩ ඔයගොල්ලෝ click කරන්නද. ඊට පස්සේ ඔයාගේ phone එකට code එකක් එයි. ඔයාගේ දුන්න number එකට code එකක් එයි. ඉතින් ඔයාලා ඒ code එක දැන් මෙතන type කරන්න ඕනේ. ඊට පස්සේ code එක type කරලා පස්සේ ඔයගොල්ලෝ බලන්න යටින් submit කියලා නිල් පාටි බටන් එකක් ආවා. ඉතින් ඒක උඩ click කරන්න. හරි දැන් ඔයගොල්ලෝ බලන්න මගේ phone number verified කියලා වුණා. ඉතින් congratulations your phone number is now verified කියලා වුණා. කියන්නේ දැන් අපි 100ට 100ක් සාර්ථකව අපේ channel එක හදාගෙන ඉවරයි. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ බලන්න ඉතින් මෙතන advanced features කියලා තියෙනවා. ඉතින් මේක නම් ඕනෙම නැහැ. ඔයගොල්ලන්ට ඕන නම් මෙන්න මෙතන තියෙනවා
රිකමන්ස් කියලා වීඩියෝ වෙරිෆිකේෂන් එක වැලිඩ් ID channel history ඔන්න ඔය එකක් දීලා මේක ඔක්කොන්ට ඔන්න ඇඩ්වාන්ස් ස්විච් එක enable කරනවා. ඉතින් ඒක ඕනෙම නැහැ ඔක්කොම channel එක කරගෙන යන්න. ඉතින් දැනට අපි 100%ක් අපේ channel එක create කරගෙන ඉවරයි. හරි. දැන් අපි ආයෙත් අපේ Vanced app එකට යමු. හරිද අපි ආයෙත් අපේ Vanced app එකට ආවා. ඉතින් අපි ආයෙත් දැන් අපේ channel එකට යමු. ඉතින් channel එක ඇතුළට ආවට පස්සේ ඔයගොල්ලෝ පේන ඇති දැන් අපේ channel එක no subscribers ඒ වගේම videos නැහැ about it මුකුත් නැහැ. ඉතින් ඔයගොල්ලෝ මෙතන home එකට ආවට පස්සේ ඔයගොල්ලෝ පේන setting icon එකක් තියෙනවා. ඉතින් setting icon එක click කරලා පස්සේ ඔයගොල්ලන්ට ඕන නම් ඔයගොල්ලන්ගේ channel එකට logo එකක් channel එකට banner එකක් වගේම name එක change කරන්න පුළුවන්. ඒ වගේම description එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕන නම් වීඩියෝ එකක් මොකද අප්ලෝඩ් කරන්න ඔයගොල්ලෝ පේන යටින් තියෙනවා ප්ලස් අයිකන් එකක්. ඉතින් ප්ලස් අයිකන් එක උඩ ක්ලික් කරලා අප්ලෝඩ් වීඩියෝ එක යන්න පුළුවන්. ඉතින් මේ go live කියන එක ඔයගොල්ලන්ට enable වෙන්නේ අර අපි අපේ channel එක verify කරලා පැය 24ක් ගියාට පස්සේ ඉතින් එතන ඔයගොල්ලන්ට මේ channel එක ඇතුලේ live කරන්න බෑ. ඉතින් එතන ඔයගොල්ලන්ට වීඩියෝ අප්ලෝඩ් කරන්න පුළුවන් ඒ වුණාට ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ට ඕන නම් දිගටම කරගෙන ගිහිල්ලා channel එක grow up කරගන්න ඔයගොල්ලන්ට හැකියාව තියෙනවා YouTube Vanced හරහා. ඉතින් ඊළඟ දේ තමයි ඔයගොල්ලන්ට පේන ඇති මෙතන YT Studio කියලා මම වෙනම app එකක් පෙන්නලා තියෙන ඔයගොල්ලන්ට. ඉතින් මේ YT Studio එකෙන් ඉන්නේ ඔයගොල්ලොන්ගේ channel එක ඇතුලේ වෙන හැමදේම කියන්නේ ඔය channel එක ඇතුලේ කරන හැම දෙයක් වගේම මේකෙන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ පේන්නේ දැන් මෙතන මම මේ channel එකේ කිසිම දෙයක් අප්ලෝඩ් කරලා නැති නිසා මම මෙහෙම පෙන්නන්න නැත්නම් මෙතන content කියන දන ඔයගොල්ලෝගේ videos ඔක්කොම පෙන්න මෙතන ඔයගොල්ලෝ පේන යටින් එක එක tab තියෙනවා content එතකොට analytics එතකොට comments playlist dashboard එක ඉදලා ඉතින් ඔක්කොම ටික තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙතනට ඇවිල්ලා ඔයගොල්ලෝගේ හැමදේම වගේ channel එක ගැන channel එක ඇතුලේ වෙන හැමදේම වගේම ඔයගොල්ලන්ට watch time subscribers එතකොට content watch times reach එක engagement audience එක ඔය හැමදේම වගේ මේ app එක ඇතුලෙන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් මේ app එකේ link එකත් මම description එකේ දාලා තියෙනවා. ඉතින් කැමති අය මේ YouTube Studio කියන app එකත් ගන්න. මොකද YouTube channel එකක් mobile එකෙන් කරනවා නම් ඔයාලට මේ YouTube Studio කියන app එක ගොඩක් වටින app එකක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේක තමයි අද කියන වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක මම හිතනවා ගොඩක් අයට වැදගත් වෙන්නේ නැති කියලා. මොකද ඉස්සරහට YouTube කියන industry එකට ඇතුළට එන්න ඉන්න කට්ටියට YouTube කියන channel එක YouTube channel එකක් හදාගන්න වගේම YouTube Vanced එක හරහා YouTube channel එකක් හදාගන්න කියලා දුන්නේ අද. ඉතින් subscribe කරන්න දැන් දැන් subscribe කරන්න ඒ වගේම bell icon click කරන්න වීඩියෝ like කරන්න වීඩියෝ share කරන්න ඒ වගේම යට තියෙන Instagram එක follow කරන්න දැන් දැන්ම ගිහලා follow කරන්න. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් හමු. එතකන් හැමෝටම goodbye peace ජයවා. මේ SL Hero අපි යන්නම් එහෙනම් goodbye and යන්රා බොමයි කළුවර දුරු පාරයි පාවෙන මනුකායයි තනියට හඳ මාමයි ඔය නං කෙල්ලෙ මාරයි උඹ හිත හරි කාමයි අපි පෙම මන මාලයි අපි සෙල්ලක්කාරයි